ආයි බෝවන් දුවේ පුතේ අද දින අපි විභක්ති සමාසය පිළිබඳව ඉගෙන ගනිමු. ඔබට මීට පෙර විභක්ති පිළිබඳව පූර්ව අවබෝධයක් ලැබී තිබෙනවා. එනිසා මම විභක්ති පිළිබඳ ගැඹුරින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. සරලව ඔබට හඳුන්වලා දෙන්නම් විභක්ති කියන්නේ මොනවද කියලා. ඔබ දන්නවා නාම පදයක මුල් ස්වභාවයට අපි කියනවා නාම ප්‍රකෘති එහෙමත් නැත්නම් ශබ්ද ප්‍රකෘති කියලා. මේ ශබ්ද ප්‍රකෘතියට විවිධ වූ විභක්ති රූප ප්‍රත්‍ය ගැන්වීමෙන් තමයි නාම පදය නිර්මාණය වන්නේ. සරල උදාහරණයක් ගත් විට බල්ලෝ කියන නාම පදයේ සෑදී ඇත්තේ බලු කියන ශබ්ද ප්‍රකෘතියට ඕ කියන විභක්ති ප්‍රත්‍ය එකතු වීමෙන්. මේ ආකාරයට ඔබ දන්නවා සිංහල භාෂාවේ විභක්ති නමයක් තිබෙන බව. මේ විභක්ති නමෙහි නාම පදය වර නැගෙනවා. පුතා පුතා විසින් පුතා කරන කොටගෙන පුතාට පුතාගෙන් යනාදී වශයෙන් විභක්ති නමයකදී නාමපද වර නැගෙනවා. නමුත් විභක්ති සමාසයේ ඇති විශේෂත්වය තමයි ප්‍රථමා සහ ආලපන කියන විභක්ති දෙක හැර සෙසු විභක්ති හතේදී තමයි විභක්ති සමාසය සිදුවන්නේ. ඒ අනුව පළමුවෙන්ම කර්ම විභක්ති සමාසය පිළිබඳව අපි සොයා බලමු. සාමාන්‍ය කර්ම විභක්ති අනුවෙන් අපි හඳුන්වන්නේ වාක්‍යයක තියෙන අනුක්ත කර්මයයි. උදාහරණයක් ලෙස ගත් විට ආයතන ප්‍රධානියා වැඩකරු අගය කරයි. මෙහිදී ආයතන ප්‍රධානියා යන කර්තෘගේ ක්‍රියාවට යටත් වන්නේ වැඩකරු යන කර්මපදයයි. එය අනුක්ත ස්වරූපයෙන් තමයි තිබෙන්නේ. එවැනි කර්ම විභක්තියගත් පදයක් මුලට යෙදිලා පසුපාදයක් සමග ගැළපීම සිදුවනවා නම් එය කර්ම විභක්ති සමාසය ලෙස හඳුන්වනවා. නිදසුනක් ලෙස ගත් විට මම පෙර සඳහන් කළ වාක්‍ය වැඩකරු යන්න වැඩ කරනුයේ වැඩකරු. ගවයන් පාලනය කරන්නේ ගවපල්. කම් කරනුයේ කම්කරු යනාදී වශයෙන් අපට හඳුනා ගන්නට පුළුවන්. බොහෝ විට ඔබට විභාගයේදී දෙන ලද වාක්‍යක ඉරියැඳි පදය අයත් වන්නේ කවර සමාස වර්ගයටදැයි ඔබෙන් පැනයක් අසන්නට පුළුවනි. එවිට ඔබ සිහිබුද්ධියෙන් තෝරාගත යුතුයි ඉරියැඳ තිබෙන්නේ වාක්‍යයේ කර්මයටද යන වග. කතරෝගේ ක්‍රියාවට යටත් වන පදය හෙවත් අනුක්ත කර්මය නම් එය අයත් වන්නේ කර්ම විභක්ති සමාසයටයි. මීළඟට කතෘ විභක්ති සමාසය. වාක්‍යක අනුක්ත කතෘ විභක්තියෙන් යෙදෙනවා. බොහෝ විට කර්මකාරක වාක්‍යවලදී මේ අපට දකින්නට ලැබෙනවා. වඩුවා විසින් කළ වැඩ වඩු වැඩ. වේයන් විසින් ගෙන පස් වේපස්. දෙවියන් විසින් කියන ලද දේවභාෂිත. ඔබට මේ වාක්‍ය තුනේදීම පැහැදිලි වෙනවා විසින් යන නිපාතයට පෙර යෙදී ඇති කතෘ අනුක්ත වී ඇති බව. එසේනම් අනුක්ත කතෘ පදයක් සමග අනුක්ත කතෘ විභක්තියක් මුලට යෙදිලා පසුපදයක් එක්ක ගැළපීලා සිදුවන සමාසය අපි කතෘ විභක්ති සමාසය ලෙස හඳුනා ගන්නවා. මීළඟට කරණ විභක්ති සමාසය. කරණ විභක්තිය ලෙස අපි හඳුන්වන්නේ කතෘගේ ක්‍රියාවට උපකාර වන පදයයි. අතින් ලියූ අකුරු අත්තකුරු. අකුරු ලිවීමට උපකාර වෙලා තියෙන්නේ අත. ළමයා අත්තකුරු ලියයි යන වාක්‍ය ගත් විට ළමයාට අකුරු ලිවීමට උපකාර වෙලා තියෙන්නේ අත. එසේනම් අත්තකුරු යනු කරණ විභක්ති පදයක්. කරණ විභක්ති සමාසයක්. මලින් ගෙතුදම් මල්දම්. අතින් කළකම් අත්කම්. මේ අනුව ඔබට පැහැදිලි වෙනවා කතෘගේ ක්‍රියාවට උපකාර වෙන පදය එහෙමත් නැත්නම් කරණ විභක්ති පදයක් මුලට යෙදিলা පසුපදයක් සමග ගැළපීම සිදු වෙනවා නම් එය අප කරණ විභක්ති සමාසය ලෙස හඳුන්වනවා. සම්ප්‍රදාන විභක්ති සමාසය. සම්ප්‍රදාන විභක්තිය ලෙස අපි හඳුන්වන්නේ යමක් ලබන්නා එනම් ප්‍රතිග්‍රාහකයා හඳුන්වන පදයයි. යම්කිසි දෙයක් පිරිනැමීමේදී ඒ දෙන දෙය ලබන තැනැත්තා. ගොවියාට හිඟන්නාට සිසුවාට කියලා අපිට පැහැදිලිව හඳුනා ගන්නට පුළුවන්.
එවැනි සම්ප්‍රදාන විභක්ති පදයක් මුලට යෙදিলা පසුපදයක් එක්ක ගැළපීම සිදු වෙනවා නම් එය සම්ප්‍රදාන විභක්ති සමාසය ලෙස හඳුන්වනවා. නිදසුන් ලෙස ගත් විට ගොවීන්ට දෙන උපදෙස් ගොවි උපදෙස් මෙහිදී දෙන්නේ කාටද මේ ප්‍රතිග්‍රාහකයා කවුද ගොවීන් ගොවීන්ට කියන පදයෙන් අපිට මේ පැහැදිලිව හඳුනාගත හැකි. එසේනම් මෙම වාක්‍ය තනි වචනයක් බවට පත් කරලා ගොවි උපදෙස් කියලා අපිට සමාස කරගන්න පුළුවන්. සතුන්ට දක්වන කරුණාව සත්ව කරුණාව මුනිඳුට කරන පුද මුනි පුද. ඒ අනුව අපිට පැහැදිලි වෙනවා ප්‍රතිග්‍රාහකයා හඟවන පදය හෙවත් සම්ප්‍රදාන විභක්ති පදයක් මුලට යෙදিলা පසුපදයක් එක්ක ගැළපීලා තනි වචනයක් ලෙස ප්‍රකාශ වෙනවා නම් එය සම්ප්‍රදාන විභක්ති සමාසය ගන්නා බව. මීළඟට අවදි විභක්ති සමාසය. ඔබ දන්නවා අවදි විභක්ති යනු යම්කිසි සීමාවක් වෙන්වීමක් පහවීමක් හඟවන පදයයි. මුහුදෙන් හමන සුලං මුහුදු සුලං වෙන්වීම සීමාව තමයි මුහුද. සොරුන්ගෙන් වන බිය සොර බිය. ඒ බිය සිදුවන්නේ කාගෙන්ද සීමාවක් තියෙනවා සොරුන්ගෙන් පමණයි. රටින් ගෙනා හාල් රටහාල්. ගින්නෙන් වන බිය ගිනි බිය. මේ ආකාරයට අවදි විභක්ති පදයක් මුලට යෙදিলা පසුපදයක් එක්ක ගැළපීම සිදු වෙනවා නම් එය අවදි විභක්ති සමාසය ලෙස අපට හඳුන්වා දෙන්නට පුළුවන්. සම්බන්ධ විභක්ති සමාසය. සම්බන්ධ කියන වචනේම තියෙනවා ස්වාමීත්වයක්, අයිතියක්, හිමිකමක් කියන අර්ථය. එවැනි පදයක් යෙදෙනවා නම් අපි ඒකට කියනවා සම්බන්ධ විභක්ති කියලා. කුරුල්ලන්ගේ පිහාටු කුරුළු පිහාටු. පිහාටු වලට තියෙනවා සම්බන්ධයක් ආගෙද කුරුල්ලන්ගේ. කොවුලන්ගේ හඬ කොවුල් හඬ. ඒ හඬේ කාගෙද කොවුලගේ. කොවුලට සම්බන්ධයක් තියෙනවා. ඇත්තාගේ දල ඇත් දල. මවගේ කිරි මව් කිරි. ඒ අනුව සම්බන්ධ විභක්ති පදයක් වාක්‍යක මුලට යෙදিলা අග තියෙන පදයක් සමග ගැළපීම සිදු වෙලා තනි වචනයක් ලෙස ප්‍රකාශ කරනවා නම් එය සම්බන්ධ විභක්ති සමාසය ලෙස අපට හඳුනා ගන්නට පුළුවන්. ආධාර විභක්ති සමාසය. ආධාර විභක්තිය යනු යම් දෙයක පැවැත්මට හෝ දරා ගැනීමට ආධාර වන පදය හඟවන පදයයි. එය ආධාර විභක්තිය. එවැනි ආධාර විභක්තියක්ගත් පදයක් මුලට යෙදී පසුපදයක් සමග ගැළපීලා සිදුවන සමාසය ආධාර විභක්ති සමාසයයි. උදාහරණ ලෙස වනයෙහි පිපිමල් වනමල්. සඳෙහි රැස් සඳ රැස්. සරත් කාලයෙහි සඳ සරා සඳ. රටෙහි වැසි රට වැසි. ඒ අනුව අපට පේනවා මල් දරා සිටින්නේ මලේ පැවැත්ම තීරණය වෙලා තියෙන්නේ වනය තුල. එම නිසා වනමල්. රැස් දරා සිටින්නේ සඳ. එම නිසා සඳ රැස්. මේ ආකාරයට ආධාර විභක්ති සමාස පද අපට හඳුනා ගන්නට පුළුවන්. ඒ අනුව ඔබට පැහැදිලි වෙනවා ඇති ප්‍රථම සහ ආලපන හැර සෙසු විභක්ති හතෙහි සමාස යෙදෙන ආකාරය. පහත දක්වා ඇති පද සමාස කරන්න. නිදසුණක් ලෙස ඇතාගේ දල යන්න ඇත් දල ලෙස ලිවිය යුතුයි. මීළඟට පහත දැක්වෙන සමාස පද විග්‍රහ කරන්න. උදාහරණ ලෙස මුව හම යන්න මුවාගේ හම ලෙස දැක්විය යුතුයි. මීළඟට අපි අන්‍යාර්ථ සමාස සමගින් හමුවෙමු. ස්තුතියි.